අවිද්‍යා නීවරණානං සත්තානං. අවිද්‍යාවෙන් ඇත්ත වැහුණා. වැහිච්ච නිසා තණ්හා සංයෝජනානං. තෘෂ්ණාවෙන් බැඳුණා. සන්දාවතං සංසරතං. ගොඩාක් සංසාරේ සැරිසරනවා. ඒක මේ වගේ. මව නොවුන කෙනෙක් නැහැ. අම්මා කෙනෙක් නොවිච්ච කෙනෙක් නැහැ. ඒත් මේ අම්මා කියලාම අපේ තියෙන බැඳීම බලන්නකෝ. තව ජීවිතයක තව අම්මා කෙනෙකුට බැඳෙනවා. අම්මලා පරම්පරාව ගැන අපි දන්නේ නැති නිසා. මේ ලෝකෙම තියෙන ගස් අඟල් 4 කෑලි වලට කපලා මේ අම්මගේ අම්මා කියලා වෙන් කළත් මව් පරම්පරාව ඉවර වෙන්නේ නැහැ. පොළොවේ තියෙන පස් වෙරළු ගෙඩි ගානට ගුලි කරලා මේ තාත්තගේ තාත්තා කියලා වෙන් කළත් පොළොවේ පස් ඉවර වෙනවා. තාත්තලා ඉවර වෙන්නේ නැහැ. දුව නොවුන කෙනෙක් නැහැ. පුතා නොවුන කෙනෙක් නැහැ.